යමක්ද අපි ප්‍රතික්ෂේප කළේ තමන්ටම ලැබෙනවා. කවදාවත් මිනිස්සුන්ට හිනා වෙන්න එපා. හිනා වෙන්න එපා කියලා කියන්නේ ඔච්චමට. නින්දා කරන්න එපා. අපහාස කරන්න එපා. ඇදකුද කියන්න එපා. අවමාන කරන්න එපා. තමන් එනවා මේව කරකිලා. මොකද මේ සංසාරේ එච්චරම දිගයි. මේ කර්මේ විපාක දෙන්න අවස්ථාවක් ලැබෙන්නේ නෑ කියලා එකක් නෑ. ලැබෙනවාමයි. පොඩි උන් පොඩි පැටවු ටික කෙල්ලෝ ටික සෙල්ලම් කරන තැනට පිට්ටනියට අල්ලපු වැටේ ඉන්න ගෙදර ළමයෙක් එනවා ගොළු කෙල්ලෙක්. මේ කෙල්ලෝ කැමති නෑ ගොළු කෙල්ලත් එක්ක සෙල්ලම් කරන්න. ඉතින් ඇහෙන්නේ නෑ, කතා කරන්න බෑ, උඹ පලයන් කියලා පන්න ගන්නවා. අර පුංචි කෙල්ලත් එක්ක කවුරුත් සෙල්ලම් කරන්නේ නෑ යනවා. පස්සේ ඒ අම්මා අර ගොළු කෙල්ල නෙවෙයි, එයාලා පන්නපු ගෲප් එකේ හිටපු ප්‍රධාන කෙල්ල ලොකු වුණා. සාඳ බැන්දා. දැන් දරුවෝ තුන්දෙනෙක් ඉන්නවා. තුන්දෙනාම ගොළුයි. යමක්ද අපි ප්‍රතික්ෂේප කළේ තමන්ටම ලැබෙනවා.